ගෙදර කවුද ඉන්නේ? තමුසේ කවුද? මං කවුද කියලා තමුසේ කවුද අනුන්ගේ ගෙවල් වල සද්ද දාන්නේ? මුගේ අම්මට මේක මගේ ගෙදර. තෝ කවුද? සමන් දෙයට ස්තුතියි, මං කලින් කියන්න බෑ මාත් මේ ගෙදර වැඩට ආයේ වැඩට. මොකද බං ගෙදර වැඩට ආපු මනුස්සයත් එක්ක රණ්ඩු වෙන්නේ? මේ තමුසේ ගිහින් මට වතුර එකක් ගේන්න. වතුර එකක් ගේන්න කිව්වේ. ගේන්නම් ගේන්නම්. මොකද උඹට මල පැනලා වගේ? ට්‍රැෆික් එකේ ඇවිල්ලා එපා වෙලා ඉන්නේ බං. ඔය මොකද්ද? ඇයි අර වතුරක් ගේන්න කිව්වේ? කෝ දෙනවා? සමන් දෙයට ස්තුතියි. විකාරද බං උඹට? යකෝ බාල්දියෙන් වතුර බොන්න මං බල්ලෙක් කියලා හිතුවද? ආ ඔව්, නෑ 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 නෑ. හොඳ වෙලාවට වීදුරට ගේන්න නැතුව බාල්දිය වෙයි, නැත්තම් වීදුරු කුඩු වෙනවනේ.